Hello guys, ආදරෙන් පිළිගන්නවා මගේ අලුත්ම YouTube channel එකට. මේ YouTube channel එකේ පළවෙනි ඉස්සෙල්ලාම ගේන වීඩියෝ එක. හැමෝම වගේ අහලා තිබ්බා PC version mobile එකට දාන්න බැයිද කියලා. මොබයිල් එකට දාන්න බෑ. ඒ වුණාට PC version mobile එකෙන් ප්ලේ කර හැකි. මේ සෙල්ලම් කරන්න බෑ, ඒ මූව්මන්ට් එක දැම්ම හැකි අපිට. ඉස්සෙල්ලාම යන්කෝ අපි ට්‍රේනින් රවුන්ඩ් එකට. ඔයාලා මේ විදිහට ට්‍රේනින් රවුන්ඩ් එකට ඇවිල්ලා ඉවරලා ඉක්මනට ගන්න ඕනේ ගන් එක. ඉක්මනට ගත්තේ නැතත් කමක් නෑ, හිමීට ගන්න. නැත්තම් මගේ හැලෙයි. හිමීට ගන් එකක් අරගෙන මේ විදිහට ගන් එකක් ගත්තට පස්සේ ඔයාලා යන්න ඉක්මනට සෙටින් එකට. සෙටින් එකට ගිහිල්ලා ඉවරලා ඔය දෙවෙනියට තියෙන කන්ට්‍රෝල් කියලා එක. කන්ට්‍රෝල් එකට ගිහිල්ලා ඉවරලා ඒක ටච් කරන්න. ටච් කරලා ඉවරලා යටටම ගිහිල්ලා තියෙනවා රන් මෝඩ් කියලා. ඒකෙන් මික්ස් එක දාගන්න. ඔයාලා ඉක්මනට මික්ස් එක දාගන්න. මික්ස් එක දාගෙන ඉවරලා ආපහු මුලට එන්න. මුලට ඇවිල්ලා ඉවර වෙලා ඊට පස්සේ ඔය ජොයිස්ටික් එක යට ඉඳන් උඩට අදින්න මේ රන් බටන් එකත් එක්ක ක්ලික් කරනවා. ඊට පස්සේ ඇදලා ඉවරලා ආපහු ක්ෂණිකව ඔයාලා ගිහිල්ලා ඉවර වෙලා ටැබ් කියන එක දාගන්න එතන එහා පැත්තේ තියෙන. දාගෙන ඉවර වෙලා බලන්න පොඩ්ඩක්. ඒක හරි ගියේ ඒ හරියන්නේ නැත්තේ ආපහු ඔයාගේ අතින් මේක අතෑරිලා තියෙනවා. ආපහු ඒ විදිහටම මේ ජොයිස්ටික් එක ඇදගෙන උඩට ඇදගෙන ඉවර වෙලා ඒ විදිහට දාගන්න. ඔය දාගත්තේ ඔහොම ඔය ඔයාලා අතාරින්න එපා ජොයිස්ටික් එක කොයි වෙලේවත්. අපිට මූව්මන්ට් එක විතරයි දාන්න පුළුවන් ඕකේ. ප්ලේ කරන්න බෑ. ගේම් එක දාගෙන ප්ලේ කරන්න බෑ. මං ඉස්සෙල්ලත් කිව්වා ඔයාලට. ගේම් එක දාගෙන ප්ලේ කරන්න බෑ. ඕක දාගෙන ඉවරලා යාළුවන්ට එහෙම පෙන්නලා ආතල් එකක් ගත්තා ඒක ඔයාලට. මොකද ඕක දාගෙන සෙල්ලම් කරන්න බෑ. මේ ජොයිස්ටික් එක අතෑරුණ ගමන් ඕක නැති වෙලා යනවා. යාළුවොත් එක්කන් දාගෙන කස්ටම් එකකදී එහෙම ආතල් එකක් ගත්තා ඒක ඔයාලට. ඒ ෆයර් කරන්න බෑ. එතකොට තමයි ඕක නැති වෙනවා. ඕක.